මං හිතුවා දෝගලන්ට මං ගොඩක් කන්න ආස විදිහට චිකන් හදන්න කියලා දෙන්නම් කියලා. අපි සාමාන්‍යයෙන් කරි එකක් නේ හදන්නේ. එහෙම නැත්නම් ඩෙවල් දාලා. මේක ඇත්තට දෙකටම නැති චිකන් තෙල් දාලා. බලමු ඕන දේවල්. මම චිකන් කෑලි ටික පොඩියට කපාගෙන තියෙනවා. ගොඩාක් ලොකුවට කපා ගන්න එපා. එතකොට රස නැහැ. රස අල්ලන්නේ නැහැ. ලුණුයි ගම්මිරිසුයි විනාකිරි දාලා අත ගාලා මං පැයක් විතර තියලා තියෙනවා. ඕගොල්ලෝ කැමති නම් කලින් දවසේ රෑ අත ගාලා විරලා ෆ්‍රිජ් එකේ දාලා තියන්න. ප්‍රශ්නයක් නැහැ. වැඩිපුර එතකොට ෆ්ලේවර් එක අල්ලයි. ඒ අරුණාම අපිට තෙල් ඕනේ බැද ගන්න. soy sauce, oyster sauce, මම chili paste ටිකක් අරන් තියනවා. chili paste කන්න කැමති නැත්නම් කෑලි මිරිස් විතරක් දාන්න ප්‍රශ්නයක් නැහැ. ලුණු ගම් මිරිස් කහ පොඩ්ඩක් අරන් තියනවා. මම කහ එක ගත්තේ chicken එක දාලා අත ගා ගන්න. වේලසනින් එක කරලා තියෙන්නේ චුට්ටයි බොහොම පොඩ්ඩයි ඕනේ. අබ කුඩු, තක්කාලි, මාළු මිරිස්, ලුණු, සුදු ලුණු, ඉඟුරු, සැල්දිරි, රම්පෙ කරපිංචයි. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලාම මේ චිකන් එක ඔයගොල්ලෝ වේලස්නින් ප්ලෑන් කරලා මං කිව්වා අත ගාලා තියාගන්න එක්ක පැයකට දෙකකට ඉස්සෙල්ලා එහෙම නැත්නම් කලින් දවසේ රෑ. ලුණුයි සුදු ලුණුයි තලා ගන්න එහෙම නැත්නම් හීනියට කපා ගන්න. මං ආසයි පොඩ්ඩක් කෑලි හැපෙනවා නම් ඒ නිසා මං ඒක කපලා ගන්නම්. ලුණුත් ටිකක් ලොකුවට කපන්න. ගොඩ හීනියට තීරු ගහන්න එපා. ටිකක් හැපෙන සයිස් එකට කෑලි මේ වගේ හිටින් මේ වගේ ප්‍රමාණයට කෑලි කපා ගන්න. තක්කාලිත් ලොකු කෑලි කපලා තියාගන්න. එක්ක මේ විදිහට පෙති ගහන්න. එහෙම නැත්නම් එහෙම වෙජස් කපන්න. තීරු හිටින විදිහට. තක්කාලි ගෙඩි මං චිකන් අරන් තියනවා කිලෝ එකක්. චිකන් කිලෝ එකට ලුණු ගෙඩි ලොකු සයිස් එකේ ලුණු ගෙඩි 3යි තක්කාලි ගෙඩි 3-4ක් ප්‍රමාණය අනුව සුදු ලුණු බිග් 6ක් 7ක් පොඩි ඉඟුරු කෑල්ලක් ඉඟුරු අඟලක විතර කෑල්ලක් මේ වගේ. අපි දැන් ඉස්සෙල්ලාම කරන්නේ මේ චිකන් ටික බැද ගන්නවා. බැද ගන්නකොට ගැඹුරු තෙලේ නෙමෙයි. තාච්චිය හොඳට රත් වෙන්න ඉඩ දීලා තෙල් සාමාන්‍යයෙන් ෂැලෝ ෆ්‍රයි කරන ලෙවල් එකට තෙල් ටිකක් දාගන්න. තෙල් මේකට මම මේ සැන්දි 5ක් විතර දාගන්නවා. ඔගොල්ලෝ ගන්න චිකන් ප්‍රමාණය අනුව බලලා දාගන්න. දැන් තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්නේ. පොඩ්ඩක් ඈතට වෙලා ඉඳන් දාන්න. නැත්නම් ඇඟට විසි වෙයි. චිකන් ටික බැදිලා තියෙන්නේ. මේකට අපි oyster sauce මේ සැහැඳි 3ක් විතර soy sauce වේලස්සනින් දාගන්න එපා. මොකද තාච්චිය කර වෙනවා මේක රත් වෙද්දි. ඒකත් හැඳි 3ක් විතර. මම chili paste ටිකක් ගන්නවා කියලා. chili paste මේ සැහැන්දක් විතර. මේක ඕගොල්ලන්ගේ සැර ප්‍රමාණය අනුව මතක තියාගන්න. අපි මාළු මිරිස් දාන හින්දා ඒකෙනුත් සැරක් එනවා. මම මේ සැහැන්දක් විතර දාගන්නවා. මේක හොඳට කලවම් කරගන්න.
දැන් ඒ ටික කලවම් වෙලා අපි මේ ටික දාගමු. ඉස්සෙල්ලා ඉඟුරු සුදු ලුණු ටික දාගන්න. ලුණු ටිකයි මේක වැඩි වෙලා තැම්බෙන්න දෙයක් නැහැ. ඉක්මනට හයි ෆ්ලේම් එකක දාලා කලවම් කරගන්න. මේ අන්තිම ටික මේවා දාන්නේ ඔක්කොම ෆ්ලේවර් එකට. මස් එක හොඳට බැදිලා හින්දා ඕන්ට වැඩි වෙලා තියන්න අවශ්‍ය නැහැ. තක්කාලි, සැල්දිරි, මාළු මිරිස්. ඒක හොඳට මික්ස් කරගන්න. ලුණු ඇඹුල් බලන්න සෝස් එහෙම මදි නම් දාගන්න. ඔයගොල්ලෝ කැමති නම් මේකට ටොමැටෝ සෝස් ටිකක් වුණත් දාගන්න. මං හිතනවා තක්කාලි දාපු හින්දා අවශ්‍ය වෙන එකක් නෑ කියලා. මට හිතනවා තව oyster sauce උයි soy sauce උයි චුට්ටක් දාගන්න. ප්‍රමාණයට මදි වගේ. තව මේ සෑන්ඩි දෙකක් විතර. මම මේකට මේ වෙලාවේදී දැන් දානවා අබ කුඩු ටික. ඒකෙත් තේ හැඳි දෙකක් විතර. තව ගම්මිරිසුත් මේ සැහැන්දක් විතර දාගන්නවා. මේක හොඳට මික්ස් කරන්න. දැන් මේ ටික මේක මික්ස් කරගෙන මේක තැම්බිලා ඇති. තැම්බිලා නෙමෙයි ඇත්තට කලවම් වෙලා ඇති. අපි මේක ඩිෂ් එකකට බෙදාගමු. මං කිව්වේ මේක ගොඩක් වෙලා තැම්බෙන්න ඕනේ නැහැ කියලා. මේකේ මාළු මිරිස් වල තක්කාලි වල එහෙම පාට ඒ විදිහටම තියෙන්න ගන්න. නැත්තම් ඩිෂ් එකට සර්ව් කරනකොට ලස්සනක් නැහැ, රහක්කුත් නැහැ. මම මේක උඩට සැල්දිරි කොළ දෙකක් දාලා ගානිෂ් කරගන්නවා. මේ මගේ චිකන් තෙල් දාපු ඩිෂ් එක.